හරි මම මේ කැම් එක ගැන කලින් වීඩියෝ එකක් දාලා මේ උඩ යන ලින්ක් එකෙන් බලන්න පුළුවන්. ඒක බලපු ගොඩක් අය සාමාන්‍යයෙන් 100 දෙනෙක් බැලුවා නම් අඩුම ගානේ 50ක් අද මේ අයිටම් එක අරන් ඇති. අරගත්ත අය තමයි අහන්නේ මගෙන් අහන කොහොමද මේකේ account එක හදන්නේ කියලා. ගොඩක් ප්‍රශ්න ඒගොල්ලන්ට කියන්නේ. මේකේ account එක create කරන්නේ කොහොමද? ඒ වගේම අපේ live බලන්නේ කොහොමද phone එකෙන්. ඒ ඔක්කොම details මේකේ තියෙනවා මේ අපේ instruction manual එකේ. ඉතින් මේකේ බැලුවත් කරගන්න පුළුවන්. ඉතින් මම කියලා දෙන්නම් කොහොමද වැඩේ කරන්නේ කියලා. මේවට පේන්නේ මගෙන් අහපුවා තමයි ගොඩක්ම මේ කොහොමද මේ app එක ගැනම අහලා තියෙනවා. අනිවාර්යෙන් වීඩියෝ එකක් කරන්නයි කියලා. ගොඩක් අය දාලා දුන්නා. ඉතින් මම ඒක නිසා මම හිතුවා මේක ගැන ඒ දෙවෙනි වීඩියෝ එක තමයි මේ කරන්නේ. ඒ කියන්නේ මම ඒකෙදි කිව්වා මේ ගැටලුවක් තියෙනවා දාන්නේ. මම එහෙම දෙවෙනි වීඩියෝ එක විදිහට මේකේ කලින් කරේ අන්බොක්සින් එක සහ ඒකේ පොඩි වීඩියෝ පොඩි පාර්ට් එකක් කරේ මේකේ වෙන දේවල් ගැන. ඉතින් මම account එක හදන්න හරියට කියලා දුන්නේ නැහැ. ඉතින් ගොඩක් අය අහන ඉල්ලීමක් නිසා තමයි මම අද මේ වීඩියෝ එක කරන්නේ. ඉතින් වැඩි කතා නැතුව කොහොමද මේ කරන්න කියලා බලමු. ඇත්තටම ලොකු දෙයක් නෑ මේක කරන්න. මේ වගේ අපිට කැම් එක අතර ගත්තම මුලින් මේ පවර් බටන් එක සහ මොඩ් බටන් එක තියෙනවා. මම පෙන්නන්නම් ඔයාලට. මම මේක පවර් ඔන් කරගන්න මුලින්ම. පවර් ඔන් කරගත්තම මෙතන රතු පාට තමයි බ්ලින්ක් වෙන්නේ. අනිවාර්යෙන් කියන්න දැන් මේක මේ ඔයාලට ඇප් එක නැතුව මේක යූස් කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් මේක චිප් එකක් දාලා normal chip එක දාලා මේක on කරාම මේක ඔටෝම මේකට රෙකෝඩ් වෙනවා. කිසිම app එකක් setting හැදීමක් කරන්න ඕනේ නැහැ. මේක on කරාම ඔටෝම chip එකට රෙකෝඩ් වෙනවා. ඒකට කිසිම application එකක් අවශ්‍ය නැහැ. ඒක මුලින්ම කියනවා. ඒකත් ගොඩක් අය අහනවා. ඉතින් ඒ වගේම මේක මේ app එක නැතුව edit කරගන්න පුළුවන්. app එකෙන් පුළුවන් අපිට මේක සාමාන්‍යයෙන් app එකෙත් ක්‍රම දෙකක් තියෙනවා. අපි මේක WIFI එක හරහා connect කරොත් අපි ලෝකේ ඕන තැනක ඉඳන් බලන්න පුළුවන් අපේ phone එකෙන්. නැත්තම් මේක නිකන් hotspot වලින් connect කරොත් hotspot වදින ප්‍රමාණය සාමාන්‍යයෙන් මීටර් 100ක් වගේ අපේ ෆෝන් එකත් එක්ක කනෙක්ට් කරලා ඉගෙන රවුටර් එකක් නැතුව යූස් කරලා මේ බලන්න පුළුවන් ලයිව් view එක. ඒකත් කම්ප්ලීට් මම දෙකම කියලා දෙන්න කරන විදිය. මම කිව්වා දැන් මුලින්ම මේක පවර් ඔන් වුණා. හරි දැන් මේක මේ පවර් ඔන් වෙලා තියෙනවා. බලමු මේක මුලින්ම රීසෙට් කර ගන්නවා. රීසෙට් කරන්න ඕන. ඔයාලට පේන මොඩ් බටන් එක ලොන් ෆ්‍රෙෂ් එකක් දෙගෙන හිටියම මේක මේ විදිහට නිලුයි රතුයි දෙකම පත්තු වෙලා මේ විදිහට ආයෙ රතු පාට වෙනවා. එතකොට අපි බටන් එක අතහැරීම මේක රීසෙට් වෙලා ඉවරයි. ඊට පස්සේ අපි බලමු මේක කොහොමද ෆෝන් එකට කනෙක්ට් කරගන්නේ කියලා. හරිම අපේ ස්ක්‍රීන් එකේ පෙන්නනවා කොහොමද මේ අපි ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරන්නේ. ඒ වගේම සෙටින් හදාගන්න කියලා. මේක Play Store එකේ ගන්න පුළුවන් ඇප් එක. ඒ වගේම App Store එකෙත් ගන්න පුළුවන් මේ ඇප් එක. ඒ විදිහටම මේක මේ ඉන්ස්ට්‍රක්ෂන් මැනුවල් එකේ තියෙන ලින්ක් එක මෙතනින් මේ ස්කෑන් කරලා ගන්න පුළුවන්. ඉතින් බලමු මේ ඇප් එකේ තියෙනවා V380 Pro කියලා. මෙන්න මේ ඇප් එක. නැත්නම් V380 Pro කියන ඇප් එක. මේක මේ විදිහට මම ඩවුන්ලෝඩ් කරලා තියෙන්නේ. මම මෙතනින් ඕපන් කරලා පෙන්නන්නම්. මේක තමයි ඇප් එක. මේ වගේ ගත්තම මේ පොඩි ඇග්‍රීමන්ට් එකක් කරනවා. මේක කීවල් බලලා මේක ඇග්‍රී වෙන්න ඕන. නැත්නම් මේක ඉස්සරහට යන්න බෑ අපිට ඇප් එකේ. මේ විදිහට පොඩි මැනුවල් එකක් කරනවා. කියලා ලියලා තියෙනවා කොහොමද රෙජිස්ටර් වෙන්නේ ටික. ඔයාලට මේ වගේ තමයි මුලින්ම බලන්න පුළුවන්. මෙතනින් පුළුවන් try without an account. කියන්නේ account එකක් නැතුව නිකන් මේක අර guest කෙනෙක් විදිහට වගේ ගිහිල්ලා මේක connect වෙලා බලන්න පුළුවන්. මම නම් recommend කරන්නේ ඒ step එක. මොකද ඔයාලා log වෙලා account එකක් හදලා ගියොත් ඔයාලට පුළුවන් මේ account එක වෙන phone එකකට දාලා උනත් use කරන්න. එතකොට මේ setting හැදීමක් කරන්න අවශ්‍ය නැහැ. ඉතින් මුලින්ම account එකක් වань නැත්නම් මුලින්ම මෙතන පල්ලෙහාට තියෙන register කියලා බටන් එක. මෙතන ගිහලා මෙතනින් please select your country. මෙතෙන් ඒසියා තෝරන්න. ඒසියා තෝරලා මෙතන email එකක් ගන්න. ඔයාලගේ තියෙන email එක මෙතන පෙන්නයි සමහරක් විට එතනින් email එකක් තෝරලා මෙතන next දීලා ඉස්සරහට ගිහිල්ලා මේ account එක create කරන්න බෑ. එතන ඒක password එකක් අහනවා. මම ඒ step එක කරන්න යන්නේ නැහැ. මොකද මම account එක හදලා තියෙන්නේ. නැත්නම් මෙතන register with mobile number එකෙන් mobile number එකක් හරහා register වෙන්න පුළුවන්. පොඩි step එකක් තියෙනවා. ඉතින් ඒක හැමෝටම කරගන්න පුළුවන්. දැන් මම මේ account එක හදලා තියෙන්නේ. මම ඒක log වෙන්නම්. මෙතන login ගිහිල්ලා මෙතන මගේ email එක දාන්න. මෙතන email එකේ මගේ password එක strong password එකක් දාන්න මතක තියාගන්න. ඉලක්කම් අකුරු සහ මේ අර තියෙනවා අපේ symbols දාලා හොඳ strong password එකක් දාන්න. නැත්නම් මේගොල්ලෝ password එක දාන්න දෙන්නේ නැහැ. ඒ විදිහට password එකක් දාගත්තම හරි වතු. මම මගේ password එක විතර ගහගන්නවා. මෙතන free cloud service එකක් දෙනවලු. ඒක මේ storage එක අපිට cloud එක save වෙන හදන්න පුළුවන්. ඒක අවශ්‍ය නැහැ. මේ විදිහට තමයි අපිට application එක බලා ගන්න පුළුවන් ඉන්නේ. මේ විදිහට මුකුත් දැන් අපි දැනට ඇඩ් කරලා නැහැ. මෙතන තියෙනවා
watch the video and easy master camera setup මෙතනින් බලලා ඔයාලට setup කරන්න හැටි බලන්න පුළුවන් වීඩියෝ එක. වීඩියෝ එකක් මම හිතන් තියෙනවා මෙතන. මම කියන්නේ දැන් ප්ලේ කරන්න. බලමු කොහොමද මුලින්ම ඇඩ් කරගන්න කියලා. මුලින්ම දැන් මේක power on කරගත්තා. ඊට පස්සේ ඔයා යනවා Wi-Fi එකට. Wi-Fi එකට ගියාම මට පෙන්නයි මෙතන power on කරලා තියෙන්නේ. මේ විදිහට MB 4418 ඒ වගේ අංක සෙට් එකක් පෙන්නයි මේකේ මේ ඉන්ස්ට්‍රක්ෂන් මැනුවල් එකේ තියෙන මේ වගේ අමුතු අංකයක් එන්නේ මේ කැම් එකේ මේ කනෙක්ෂන් එක පෙන්නන්නේ අපි මේකට කනෙක්ට් කරගන්නවා මුලින්ම මේ විදිහට ටච් එකක් දුන්නම ඔයාලට උඩින් පේනවා මේක කනෙක්ට් වෙනවා මේකට තාම කනෙක්ටින් හරි කනෙක්ට් වෙලා ඉවරයි දැන් ආයි අපි යන්න ඕන ඇප් එකට ගිහලා පොඩ්ඩක් රිෆ්‍රෙෂ් එකක් දුන්න ගම ඔයාලට පෙන්නනවා මෙතන ඇඩ් කරගන්න කියලා දැන් මේක මෙයා ඔටෝම ලින්ක් කරගෙන තියෙන්නේ මෙතන මුලට ඇඩ් කරගන්න ප්ලීස් try again හරි දැන් මේක ඇඩ් වෙලා තියෙන්නේ දැන් මුලින්ම මෙතන මේ play button එක දුන්නම දැන් මේක play වෙන්නේ නැහැ මෙයා කියනවා තව please set password to your device to better privacy කියන්නේ තව password එකක් දාන්න කියලා කියන්නේ privacy එක වැඩි වෙන්න ඒ කියන්නේ මේක මේ two factor authentication වගේ setup එකක් තියෙන ඉතින් මේකටත් ඔයා මෙතනින් setup කරගන්න හොඳ password එකක් මම මෙතන username එක දෙන්න පුළුවන් cam එක ගෙදර තියෙනවා නම් home කියලා වගේ දීලා ඒ වගේ හදාගන්න පුළුවන් මෙතෙන්ටත් හොඳ strong password එකක් දෙන්න මේ වගේ මම දීලා පෙන්නන නිකන් normal password එක අකුරු 8ක් මේගොල්ලෝ කියනවා මේ weak කියලා කියන්නේ අකුරු මදි ඒ කියන්නේ ඒ වගේ ඉලක්කම් 3ක් ඒ වගේම symbols දැක්කනේ ඔයා මේක strong කියලා වටනවා ඒ විදිහටම නැවත මේ විදිහට දුන්නම strong password එකක් විදිහට අපිට බලන්න පුළුවන් password එක. මේ වගේ password එකක් ඔයා දෙන්න මම normal එකට දාලා බෙන්නු මේ වගේ නෙවෙයි. හිතන්න අමාරු password එකක් දීලා මේ confirm කරන්න. මේක confirm කරාම loading කියලා කරලා කැමරා එකත් එක්ක connect කරනවා මම play කරන්න යන්නේ. මේ විදිහට තමයි hotspot එක connect කරන්නේ. දැන් මේක අපි ඕන තැනක ගිහිල්ලා අපිට router එකක් අවශ්‍ය නැහැ. මේක මෙතනින් මේ අපේ Wi-Fi එකට connect කරාම Wi-Fi කියන්නේ මේ MB කියන මේ කෝඩ් එකේ තියෙන Wi-Fi එකට connect කරලා මෙතනින් අපිට view එක බලන්න පුළුවන්. ඒක තමයි normal ඒ කියන්නේ පළවෙනි step එක. ඉතින් අපිට මේක එතකොට සාමාන්‍ය මීටර් 100ක් වගේ distance එකකින් තමයි මේක වැඩ කරන්නේ. ඊට එහා යන්න ඕනේ. අපි ලෝකේ ඕන තැනකින් ඉඳන් බලන්න අවශ්‍ය නම් ඔයාලට කරගන්න පුළුවන් මේක Wi-Fi එකට connect කරගන්න. ඒක මම කියලා දෙනවා කොහොමද කරන්නේ කියලා. හරි ඔයා මෙතන මේ dot තුනක් පේනවා මෙතනින් මේ විදිහට ගිහලා මෙතන setting වලට යන්න. setting වලට ගියාම ඔයාලට පේනවා මෙතන මේ general network ඒ වගේ ටිකක් පෙන්නනවා මෙතන ඔයා network කියන එක ගන්න ඕන network කියන ගියාම මෙතන පෙන්නන්නේ app hotspot mode එකට තමයි මේක on වෙලා තියෙන්නේ දැන් අපි මේක Wi-Fi එකක් කරා connect කරන්න ඕන මෙතන පේනවාට Wi-Fi station mode කියලා එතන ටික් එක දාගන්න එතන ටික් එක දාලා please select your Wi-Fi කියලා එනවා මෙතනට ඊට පස්සේ පෙන්නනවා දැන් ඔයාට ඔයා ගෙදර තියෙන දැන් Wi-Fi එක on කරලා නම් Wi-Fi එක මෙතන පෙන්නාවේ මෙතන මේ විදිහට මේ Wi-Fi එක connect කරගන්න. එහෙම connect කරාට පස්සේ ඔයාගේ Wi-Fi එක මෙහෙම පිටිපස්සේ මෙතන ගහලා තියෙනවා. මම පෙන්නන්නම් මෙතන ගහලා තියෙනවා ඔයාගේ password එක Wi-Fi password එක. මේක මෙතෙන්ට enter කරාම ඔයාගේ Wi-Fi router එකේ password එක මෙතන enter කරාම මම enter ගන්න යන්නේ නැහැ මේ enter කරලා මෙතන save දෙන්න තියෙනවා. save දුන්නා ගමන් මේක enter ගන්න යන්නේ නැහැ මේ දාවේ. save කරාම මේක ඔටෝම මේක hotspot වලින් off වෙලා Wi-Fi වලට connect වෙනකොට ඔයාට on ලාග normal Wi-Fi එක on කරලා තියෙද්දි සහ data on කරලා උනත් මෙයාගේ hotspot connect කරන්න නැතුව ඕන තැනක ඉඳන් මේක live view එක බලන්න පුළුවන්. ඉතින් ඇත්තටම වටිනවා ඒකත් ඒ option එකත් මොකද මේක පොඩි දෙයකින් කරන්න පුළුවන් දේවල් ගොඩයි. ඉතින් ඒ වගේ මේකේ තියෙනවා තව ගොඩක් දේවල් කියන්නේ setting කියන්නේ මේ security setting කියන්නේ මේ motion detection ඒ වගේ on කරේ ඔයාලට බලන්න පුළුවන් setting වල තියෙනවා ඒවා මෙන්න මෙතන setting වල තියෙන්නේ alarm setting මේවා alarm හදාගන්න ඒවා ඔක්කොම කරන්න පුළුවන්. ඉතින් මේ ගැන ගොඩක් දෙනෙක් අහපු නිසා තමයි වීඩියෝ කරන්න හිතුවේ. ඉතින් වීඩියෝ නොතේරුණ තැනක් තියෙනවා අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. මම රිප්ලයි එකක් දාන්න. මොකද මට දවසට සෑහෙන කමෙන්ට් WhatsApp එකට පවා එනවා මැසේජ් ගොඩක් මේක කොහොමද කරගන්න කියලා. ඉතින් මම හිතනවා අද වීඩියෝ එකෙන් තේරෙන්නේ නැති කියලා. හරි ඉතින් අපි තවත් මේ වගේ වීඩියෝ හම්බෙමු. ඉතින් මේ අනිවාර්යයෙන් මගේ channel එක පල්ලෙහාදී අතපහුව subscribe button එක click කරලා subscribe කරන්න. ඒ වගේ bell icon එකත් ඇති. ඒකත් click කරන්න. ඉතින් ඒකත් click කරලා තමයි අලුත් වීඩියෝක් දාමු notification එකක් ගෙන්න පුළුවන් ඉන්නේ. ඉතින් අපි තවත් මේ වගේ අලුත් වීඩියෝ හම්බුනම ඔයාලට සුබ දවසක්. අපි random plus SL